කට්ටිය උඹන් මොකද්ද මේ සද්ද කියලා කොහෙන් කියලාද හිතන්නේ බලමු අපි මේ සද්ද මොකද්ද කොහෙන්ද එන්නේ ඉස්සරහට වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න අපි බලමු මේ සද්ද කොහෙන්ද දන්න ඉන්නවනේ කමෙන්ට් එක මැසේජ් එකක් දාන්න අපි බලමු ඕගොල්ලෝ ගෙස් කරන එකද වෙලා තියෙන්නේ කියලා ගොඩක් අය හිතන දේ ටැප් හරි රොකර් හරි මොකක් හරි කො ඇතුලේ ප්‍රශ්නයක්ද රේසර් ප්‍රශ්නයක්ද මොකක්ද අපි බලමු ඉතින් ඕනම දෙයක් වෙන්න පුළුවන් උඩින් ගලවලා සද්දේ මොකද්ද කියන එක අපි බලමු දන්න ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න බලන්න අපි වැඩේ හරිද කියලා පස්සේ වීඩියෝ එක ඉස්සරහදී බලමු අපි සුපුරුදු පරිදි හෙඩ් එක උඩින් ගලවලා බලමු මොකද්ද මේ සද්ද කියන එක එන්න මාත් එක්ක ඔයාලා මතකේ තියාගත්ත දෙයක් තමයි මේ නට් එක තද කරද්දී සහ අල්ලද්දී ගොඩක් අතේ ගානකට අල්ලන්න ඕනේ මොකද තද කරද්දී මේ නට් එක මම පෙන්නන්නම් කරලා ඉවරනාන් පස්සේ මේ පොඩි ටේපර් එකක් තියෙනවා එතනින් එහා යන්නේ නැහැ මේ නට් එක තද කරොත් එහෙම පොට යනවා ඒ නිසා ඒ ගානට එනකන් විතරයි තද කරගන්න පුළුවන් මොකද මේකේ වැකින් එකෙන් ලීක් වෙනවා කියලා ඕනට වැඩිය තද කරන්න යන්න බෑ තද කරත් ලීක් වෙනවනම් ඒකට ක්‍රමයක් තියෙනවා මම පස්සේ කියලා දෙන්න. පොඩි දෙයක් තියෙනවා. වීඩියෝ එක මේ ගලවලා ආය හයි කරද්දී මේ පැකින් එකෙන් ඔයිල් ලීක් වෙනවනම් ඒකට කරන්න ඕන විසඳුම මම කියලා දෙන්න. ඕගොල්ලෝ මේ නට් එක අල්ලන්න ඕන ප්‍රමාණයක් තියෙනවා. ඉන් එහා ගොඩක් දුරට අල්ලන්න එපා. මොකද මේකේ පොට යනවා. මේකේ කලින් අල්ලලා පොට ගිහින් වලතින් හෙඩ් එක කපලා මේ අලුත් තැන දාලා තියෙන්නේ මේකට එන්නම යන නෙමෙයි මෙතන ටේපර් එක මෙතනින් එහා යන්නේ නැහැ මේක තද කරොත් එහෙම මේ කොට යන්න පුළුවන් මේක ඊට කලින් චුට්ටක් අල්ලලා වගේ මෙතනින් එහා මේක තද කරන්න ගියොත් sorry.com ඒක හොඳට මතක තියාගන්න ini boleh hitan mau ketiga dapat settings සද්දේ හේතුව තමයි මෙතන රොකර් රෑම් එක තියෙනවා රොකර් රෑම් එකේ මේ රේසර් එක ගෙවිලා අපි කලින් පාර අර පේනවා ඉතින් මේ රොකර් රෑම් එකේ මේ කැල ගෙවිලා රොකර් රෑම් එකත් දෙපැත්තට හෙල්ලෙනවා මේ රොකර් රෑම් එක බලන්න මේ රොකර් රෑම් එකේ එහෙම දෙයක් වෙන්නේ අපි මේක හරියට ටයිම් තියාගමු
මෙන්න තමයි සද්දේ. මේ සද්ද තමයි ලොකුවට එන්නේ. මේක පොඩි මේකක් තියෙනවා අපි බලමු. දැන් මම මේ වෙලාවේ රොකර් රාම වෙනස් කරන්නේ පොඩ්ඩක් ටයිමින් එක හදලා බලමු. හරියට සද්දයට ගන්න මේ දෙක දාන්න වෙනවා. අපි ටයිමින් එක හදලා බලමු පොඩ්ඩක් හරි සද්ද අඩු වෙයිද කියලා. මින් තියද්දි මම කියලා තියෙනවා ඔයගොල්ලන්ට මෙන්න මේ එතන කට්ට නම් දෙක උඩට තියෙන්න ඕනේ මෙතන මේ. සමේ කට්ට උඩට තියෙන්න ඕනේ මෙතන ඉරි දෙකක් තියෙන එක මේකට සමාන්තරව තියෙන්නේ. ඉතින් අපිට මෙතන කික් එක ගහලා ගන්නත් පුළුවන්. නැත්තම් ඔයාට මෙතන තියෙන නට් එක මේකෙන් ගලවලා කරකවන්නත් පුළුවන්. මෙතනින් බලා ගන්නත් පුළුවන්. ඉතින් අපිට උඩින් බලන්න සහ ලේසි ක්‍රම තියෙද්දි අවශ්‍ය වෙන්නේ එච්චර දඟලන්න. අපි මෙහෙම කික් එකෙන් පොඩ උඩට ගන්නවා. හරිනේ. හරි ගියා. වටයක් ඉතින් කරකවල ගන්න ඕන. මෙහෙම සමාන්තරව තියාගෙන තමයි අපි ටැප් ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. සහ මෙතන ඇතුලේ උඩ හරි බලමු අපි මේ කරාම වෙන සවුත්තුයි දැන්. නමුත් අපි සද්දේ හරියටම 100%ක් නිවැරදිව හදන්න බෑ අපිට. මේ රෝකරාම මාරු කරන්න වෙනවා. අපි දැනට ටැප් ඇඩ්ජස්ට් කරලා බලමු පොඩ්ඩක් හරි සද්ද අඩු වෙනවද කියලා. මේක ඇතුලේ පුෂ් එක ගිහිල්ලා මම හිතන් තියෙන රේසරේ මේ හෙල්ලෙන හොඳටම. ඉන් ගොඩක් දුරට අපි බලමු. දැන් ටයිමින් කොහොමද වෙනස් වෙලා තියෙන්නේ සද්ද. ඉතින් අර මේක හරියට තියන්න බෑ මේක හරියට නැති නිසා. අපි වෙනස් කරත් තේරුමක් ඇති වෙයිද කියන එක තමයි ප්‍රශ්නේ. වෙනස් කරන්නත් බෑ මේ තත්ත්වය තියෙද්දි. මොකද මේක උඩ පල්ලයට යද්දි මේක ටයිමින් හරියනවා මේක. මෙතන කරාම මේක ගලවලම රීප්ලේස් කරන එක තමයි ගොඩක්ම හොඳම දේ. ඉතින් කලින් මේ පැත්ත එක චේන්ජ් කරපු රොකර් රාම් එක ඒක වීඩියෝයක් දාලා තියෙන මේ රේසරේ මෙතන බෝල ටික ඇත්තටම නෑ. මේක ගලවා දින ඔක්කොම ගිහිලා තිබ්බේ මේ රේසරේ. දැන් ඉතින් මේකෙත් මේ රේසරේ මෙතන රේසරේ මෙතන මේ දැන් ඕවල් හෙල්ලෙනවා. ඒ නිසා මේකෙත් දැන් බෝල ගෙවිලා තියෙන්නේ. ළඟදිම ඕකෙත් බෝල හැලෙයි. ඊට කලින් කරාම දාගන්න හොඳයි. දාගන්නවා නම් අද දවසේ අද පොයේ දවසක් අද ගන්න තියෙදි කියලා නෑ. මම පස්සේ දාග මේක චේන්ජ් කරනවා. දැන් මේව කරනවා. ඉතින් ඕගොල්ලොත් ඔක්කොරි වුණොත් සද්දයක් වද්දයක් ආවද උඩින් ගලවලා බලන්න මේ දේවල් කරලා. ඒ ඔයාලට ලෙඩේ හොයාගෙන වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ලොකු දේවල් නෙමෙයි මේවා. වෙනස් කරගන්න පුළුවන් ලොකු දේවල් නෙමෙයි කියමු. ඔය කිව්වත් එහෙම නෑ. පොඩ්ඩක් දෙයක් දැනුවත් තියෙන්න ඕනේ මේ දෙයක් කරන්න. දැනුවක් නැතුව ඔයාට සැකයි වගේ නැත ගන්න. මොකද මේ පොටවල් අරමුණ ගියොත් එහෙම ආයේ හදාගන්න කියන ලොකු කට්ටක් කන්න එනවා.
ඒ නිසා ඉතින් හරියට කරනවා නම් හරියට බලලා ඒ දේ කරගන්න. අපිත් ඉතින් අත්දැකීමක් ගන්න. ඉතින් ගියොත් ඉතින් මොනවද කරන්නේ? යකඩනේ හදන්න තමයි තියෙන්නේ. ඉතින් මේකේ ටයිමින් දැන් මේ වෙලාවේ චේන්ජ් කරලා තේරුම් නැහැ. මොකද මේක කරගෙද්දී හරියට නිසියාකාරව කරගෙන්නේ නැහැ. ඒකක පැති වලට එක එක විදිහේ තියෙන. ඒ නිසා මේකට ටයිමින් තියන්න යන්න හොඳ නැහැ. ගියොත් වෙන දේවල් වෙන්න පුළුවන්. දැන් මේ රොකරාම වෙනස් කරලා තමයි ටයිමින් එක තියන්න ඕනේ. ඒ නිසා ඉතින් මේ රොකරාමයක් ගේන්න වෙනවා. රොකරාම එක චේන්ජ් කරපු වීඩියෝක් කලින් මම දාලා තියෙනවානේ. මේ රොකරාම චේන්ජ් කරපු වීඩියෝ එක දාලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. ඉස්සරහදී මේක චේන්ජ් කරද්දි දැන් තව දවස් දෙක තුනකින් මේක චේන්ජ් කරනවා. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් වෙයි මේ රොකරාම චේන්ජ් කරාම කොහොමද සද්ද කියන එක.